ටුඩේ එක YouTube channel එකේ නේ තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලා හැමෝම පිළිගන්නවා. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද අපි ෆොටෝ එකකට වීඩියෝ එකකට නියෝන් ඉෆෙක්ට් එකක් හදාගන්න උදා නියෝන් ඉෆෙක්ට් එකක් අපි කැමති විදිහට හදාගන්නේ කොහොමද අපි ෆොටෝ එකකට වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එහෙම නැත්නම් අද එපිසෝඩ් එකේදී කතා කරනවා අපි කොහොමද අපේ අතින්ම VFX ඉෆෙක්ට් එකක් ඇඳගන්නේ. ඒ වගේම තමයි VFX ඉෆෙක්ට් එකක් අපි කොහොමද අපේ ෆොටෝ එකකට වීඩියෝ එකකට ඇප්ලයි කරන්නේ. ඒ වගේම තමයි ටෙක්ස්ට් එකක් සහ ඇනිමේෂන් ඒ වගේම म्यूजिक क्या ऐड करें कहमद आप न्यून इफेक्ट है फोटो एक वीडियो मैं मेदे वर्ग अद वीडियो दी कथा करना चैनल अल्पना पलगन पाठ सब्सक्राइब पड़ने वाले आप सब्सक्राइब कर दिया तम आप वीडियो लंगड़ा मैं नोटिफिकेशन बिल्ल के और क्लिक करागा इतनी कथा भाग में तो आप वीडियो बलोम कहमद आप न्यून इफेक्ट है आप फोटो एक वीडियो ऐड कर හරි ඉතින් අපිට මේ වැඩේ කරන්න ඇප් එක අවශ්‍ය ඇප් එකක් අවශ්‍ය වෙනවා ඒ තමයි GoCut කියන මෙන්න මේ ඇප් එක ඉතින් මම මෙතන ඉඳි බං Play Store එකට ගිහිල්ලා ඒ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න විදිය පෙන්නනවා ඔයාලා Play Store එකට ගිහිල්ලා Play Store එකේ සර්ච් කරන්න ඕනේ GoCut කියලා GoCut කියලා සර්ච් කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඇප් එක මේ ඇප් එකෙන් තමයි අපිට අවශ්‍ය කරන ෆොටෝ එකකට වීඩියෝ එකකට නියෝන් ඉෆෙක්ට් එක හදාගන්නේ මෙන්න මේ GoCut කියන එහෙම නැත්නම් ග්ලෝවින් ඉෆෙක්ට් කියන මෙන්න මේ ඇප් එකෙන් ඉතින් මම මේ ඇප් එකේ link එක පහල description එකේ දාලා තියෙනවා ඔයාලට තවත් ලේසි වෙන්න ඔයාලා ඒ click කරලා මේ ඇප් එක download කරගන්න පුළුවන් ඔයාට ග්ලෝවින් ඉෆෙක්ට් එකක් හදාගන්න ඕන නම් ඔයාගේ ෆොටෝ එකකට වීඩියෝ එකකට ඉතින් මම දැන් මෙතනදී වීඩියෝ එක එහෙම නැත්නම් මගේ ऐप का डाउनलोड कर मम्मी ऐप ओपन करना ओपन कर पास अभी बल ऐपी कोहमद आप ग्लोविंग इफेक्ट अदागे के अरे इतनी इसलिए मैं GoCut की ऐप दिन मेतन ओपन करना ओपन कर पास अभी बलागण पुलवा GoCut की ऐप इंटरफेस मम्मी GoCut की ऐप पेना कोहमद मेरी अदागे के अरे वाले पेन बेन मेतन तीन प्लस मार्क वाले मैं प्लस मार्क उड़पार क्लिक कर प्लस मार्क उड़पार क्लिक कर वागें हाई मेतन आप फोटोस वीडियो गेला वाला बेन मेतन फोटो की दिन्न मम्मी फोटो इफेक्ट ऐड कर मम्मी फोटो की दिन्न फोटो नेक्स्ट की क्लिक कर नेक्स्ट की क्लिक कर आप हरी अपे मंगा फोटो मंगा मास्टर डिग्री फोटो मंगा रायपिंद अभी पुलवा मेतन अभी पुलिस नस्कर वाले पेन बेन मेतन तीन 1080 पिक्सल की मम्मी अना बेन मेतन तीन 1080 वाला बेन मेतन अलगे 1080 बेम मेतन 720p की दागे मत फ्रेम पर् सैकंड 30fps वगे दागन कैम तीन मेतन करके फोन पड़ा लो फोन यागे रैम वगे पुडा लो फोन मेतन हत विषय हारसी असू की दिखा दागा वाला एफपीएस कम तीना पुलवा अरे अभी बल कोहम तपे ग्लोविंग इफेक्ट दागा वाला पेन मेतन फोटो बेन मेतन विला बेन मेतन विला मम्मी दी फोटो क्लिक कर ला पुडा विला दिलाती तपर हाई मम्मी तेजी तपर हाई पुडा वेडी कर मामा पहालवागे दागा अपर पहालवक वीडियो दागा अरे इलाट वो करा तीन बेन मेतन अटम तीन VFX ब्रश की लाख वो बेन मेतन ब्रश हेमता VFX एडिट कर मेद हरदे पेन अन्ट कोहमद VFX एडिट कर मम्मी ब्रश की दाग मैं कमती मम्मी ब्रश की ब्रश की दाला वोट पेन बेन मेदन तो पिक्चर ड्रोन पर् सैकंड की वोट पुलवा मेगे वेड कर वेड करो पुडक वोट विलाई मेग एडिट कर मम्मी सामा पहाक्वागे दागा पहाक्वागे दागने कंफर्म की कंफर्म की दुनिया पास वोट पेन बेन मेदन अभी आप फोटोस मेगता मेतन तमें आप एक अंदोने मेन मे फोटोस आप टच कर लवाश्य आप अंदगा इलाट पेन बेन मेदन आईन तीन पड़ी बायगा वोट मे बाय क्लिक कर लोट करगा पुलवा अपे मेके वोट पेन डोटे अपे आप अंदर पीनसले पड़ी साइज़ आप बेन मेकि पुलवा मंद मेकि साइज़ मेवा तीयागा मेवा तीयागना
මං කරන්නේ ඔයාට පේන ඇති ඇඳහම කොයි වගේද කියලා මං තව පොඩ්ඩක් පොඩි කර ගන්නවා. හරි අපි බලමු කොහොමද මේක අඳින්නේ කියලා. ඔයාට පේන ඇති උඩම තියෙනවා පොඩි ටාස්ක් බා එකක්, මෙන්න මෙතන අන්ඩෝ කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන ආපහු කොපි පේස් කරන්න පුළුවන්. ඒ වගේම ඩිලීට් බටන් එක තියෙනවා. ඒ වගේම තමයි ප්‍රීසෙට් එක කරලි හො නැත්නම් අපේ එඩිට් එක කරලා වෙලায় ඔයාට බෙන්න මෙතන තියෙන හරි ලකුණ මෙන්න නැත්නම් හරි මාක් එක ක්ලික් කරලා ඔයාට ඕකේ කරන්න පුළුවන්. හරි මම දැන් කරන්නේ මෙතනින් දැන් අපේ නියෝන් ඉෆෙක්ට් එකක් ඇඳ ගන්නවා. ඔයාට කරන්න තියෙන්නේ ඔයා මෙන්න මෙතන පළවෙනි කුඩ ක්ලික් කරලා ඔයාට අවශ්‍ය කාලය එක මෙතනින් තෝරා ගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කාලය එක මම වෙනදි මෙන්න මේ කාලය එක තෝරාගෙන පොඩ්ඩක් ෆොටෝ එක zoom කර ගන්නවා. zoom කරගෙන මම මේ වගේ එකක් අඳිනවා. මේ වගේයක් ඇඳලා මම අපහු දෙවෙනි එකට යනවා. දෙවෙනි එකට ගිහිල්ලා දෙවෙනි එකෙත් ඒකම අඳිනවා. ඇත්තට මේකෙදී අපිට copy paste කරන්න පුළුවන් උඩින් අරගෙන මෙන්න මෙතනදී මේක මේ ඉෆෙක්ට් මේ අපි ඇඳේ copy කරගෙන මෙන්න මෙතෙන්ට ගිහිල්ලා වඩ පේනදි copy successful කියලා වටනවා. අපි තුන්වෙනි එකට ගිහිල්ලා මෙන්න මෙතනදී paste කරන්න පුළුවන් වඩ paste successful කියලා. හැබැයි එහෙම ඇඳොත් අපිට අර ඉෆෙක්ට් එහෙම නැත්තම් neon ගතිය ගන්න බැරි වෙනවා. මම කරන්නේ මේකේ අඳිනවා. ඇඳට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් කොහොමද ඒක එන්නේ කියලා. මම අපෝ තව එකක් අඳිනවා. ඉතින් මේකෙදි ලස්සන අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ ඔයා මේ අඳින ගාන. ඉතින් මම දැන් යන්නේ 6 වෙනි එක වගේ. ඔයා මේ අඳින ගාන තමයි ඔයාගේ ඉෆෙක්ට් එක ලස්සන කරන්නේ. ඉතින් මම ඊළඟටත් යනවා. हर वोट पलागन पुलवा दें खाली अंदर रिंग न्यून इफेक्ट मैं दें मेटे बिसी हत्या फोटो स्टिच बिसी हत्या मैं अंदे नहीं वराय मैं इलां करा मेक पड़ा प्ले कर बाल लास्ट नहीं दिखेगा मैं मेटे प्ले कदना वोट पेन आप रिंग इफेक्ट वोट करना हर मैं इलांट करा तरह मेकि मेद हरियाणा हिमता पोडक मेद हरी इडती मैं मेकि अवसाट वगैया तपर දොළහේදී 13ේදී වගේ මම තවත් ප්‍රීසෙට් එකක් ඇඳ ගන්නවා. ඒ තමයි හાર્ට් එක. හાર્ට් එක ඔයක ඇඳ ගන්නවා. ඔයාලට පේන ඇති බෙන් මෙදි හાર્ට් එකක් ඇඳලා තියෙනවා. ඉතින් මම ඒක ඉවර වෙනකම් ඇඳගෙන තියෙනවා. ඇඳගෙන තියෙනවා. ඊට පස්සේ මම දැන් මෙතනදී අවසාන වෙනකම් ඇඳගෙන තියෙනවා. ඒ කියන්නේ අවසාන තප්පර 16 වෙනකම් හાર્ට් එක ඇඳගෙන තියෙනවාට බලා ගන්න පුළුවන් වෙනවා. මම දැන් මේකදී ආපහු ප්ලේ කරලා බලනවා අවසාන වෙනකම් කොහොමද අපේ රින් එක සහ හાર્ට් එක තියෙන නියෝන් ඉෆෙක්ට් එක කොහොමද ඩෙකරන්නේ කියලා. මම දැන් ප්ලේ කරන්නම්. අග හරියේදී එහෙම තමයි මැද හරියේදී නැති වෙනවා ඉෆෙක්ට් එක. ඊට පස්සේ ආපහු අග හරියේදී ආපහු හાર્ට් ඉෆෙක්ට් එක පටන් ගන්නවා. මම මේකෙදී මැද හරිය ඉඩ තිබ්බේ අපිට අවශ්‍ය කරන VFX එකක් මෙතනදී මේවා කරගන්න තමයි මම මෙතනදී ඉඩ තිබ්බේ. අපිට අවශ්‍ය කරන VFX එකක් ඇඩ් කරගන්න තමයි මම මෙතනදී ඉඩ තිබ්බේ. හරි ඔන්න දැන් අපි අතින් අඳින ඉෆෙක්ට් එක ඇඳලා ඉවරයි. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන අයිනේ තියෙන හරිය වගේ උඩ ක්ලික් කරනවා. ඉතින් ක්ලික් කරාට පස්සේ අපි කලින් වගේම කලින් හිටපු ඉන්ටර්ෆේස් එකට මෙනවා. ඊට පස්සේ මම මෙතනදී කරන්නේ මෙන්න මේ උඩ තියෙන වෙන වෙන 720 පික්සල් එකට සහ 30 fps එකට දාගෙන ආපහු මම මෙතෙන්ට යනවා. හරි ඊළඟට මම කරන්නේ මෙන්න මේ අපේ නියෝන් ඉෆෙක්ට් එකට නැත්නම් අපේ මාස්ටර් ඩිගී ෆොටෝ එකට මම මියුසික් එකක් ඇඩ් කරගන්නවා. ඒ කියන්නේ මම කර රැප් එකක් ඇඩ් කරගන්නවා. ඒතර තමයි අපේ නියම ක්වොලිටි එක එන්නේ මෙන්න මේ නියෝන් ඉෆෙක්ට් එකේ. මම කරන්නේ මෙන්න මේ යට තියෙන බාය එකේ මෙන්න මෙතන තියෙන මියුසික් කිල එක මම මියුසික් කිනවල ක්ලික් කරනවා. ඊට පස්සේ එතන තියෙන මියුසික් සහ සවුන්ඩ් ඉෆෙක්ට්ස් කියලා මම මෙන්න මියුසික් කිනේක අවශ්‍ය ඉඳලා මම මියුසික් කිනවල ක්ලික් කරනවා. එතකොට අපිට බලා ගන්න පුළුවන් ඔන්ලයින් අපිට ගන්න පුළුවන් ඩවුන්ලෝඩ් කරලා ගන්න පුළුවන් අපේ ඩිවයිස් එකේ තියෙන කැමති සමග මෙතන ඇඩ් කරගන්න පුළුවන්. මම මෙන්න කරන්නේ මෙන්න මේ යට තියෙන නිල් පාට ෆොටෝ උඩ ක්ලික් කරනවා. ඒ තමයි එක්ස්ට්‍රැක්ට් මියුසික් ෆ්‍රම් වීඩියෝ කියන එක. ඒ කියන්නේ අපි ගාව තියෙන වීඩියෝ එකක් අපිට පුළුවන් ඒක ඔඩියෝ එකක් විදිහට කන්වර්ට් කරන්න. මම මෙරිදි ඔඩියෝ එකක් විදිහට කන්වර්ට් කරන හින්දා මෙන්න මෙතන නිල් පාට බොක්ස් එක ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ අපේ වෙන මෙතන තියෙනවා වෙන මේ රැප් කෝඩ් එක පාරක් ක්ලික් කරලා මෙතන නෙක්ස්ට් කියන එක දෙනවා. නෙක්ස්ට් කියන දුන්නාට පස්සේ අපිට අවශ්‍ය කොටස වෙන මෙතනදී අපි ක්‍රොප් කරලා ගන්න ඕනේ. ක්‍රොප් කරලා ගන්න මම මෙතන දැන් ඇඩ් කියන එක දෙනවා. ඇඩ් කියන එක දුන්නාට පස්සේ මේක අපේ इफेक्ट ऐड मंदिर प्ले कल बारना कोहमती है क्वालिटी के लिए
ගදන කරුණ ළඟ මැදුරු තව කෙනෙක් හිනහුණ මගේ බැඳුනු එක කර පිටින් තව එක කැදුනු පිටින් හල්ල කුරුල්ලෙක්ගේ මගේ මනතු ඉතින් පර පුරගෙන හිතින් නද හරි ඊළඟට මම කරන්නේ මේකට VFX එක කලින් වගේ ඇඩ් කරා මම කලින් කිව්වා අපිට මම මැද හරියට ඉඩ තියනවා කියලා ඒ කියන්නේ මේ රින් එක ඉවර වෙන හරිය මෙන්න මේ රින් එක ඉවර වෙන රින් ඉෆෙක්ට් ඉවර වෙන හරිය වෙන මේ හරියෙන් වගේ මම මෙතනදී දා ගන්නවා අපිට VFX හැබැයි VFX එකක් ඔයා දා ගන්න නම් වාගේ ෆෝන් එකේ Wi-Fi හරි ඩේටා හරි ඔන් වෙලා තියෙන්න ඕනේ මම ඊට පස්සේ කරන්නේ මෙන්න මේ යට තියෙන බාය එකේ තියෙන VFX කියන එක පාරක් ක්ලික් කරනවා ක්ලික් කරාට පස්සේ අපිට මෙතනදී VFX බලා ගන්න පුළුවන් වෙනවා අපිට කියන්නේ ඔන්ලයින් තමයි යන්නේ VFX ටික ඊට පස්සේ මම මෙතනදී කරන්නේ මෙන්න මෙතන තියෙන කැමති VFX අපිට තෝරා ගන්න පුළුවන් මම මෙතනදී ආසමයක් තමයි මෙන්න මේ ලයින් කියන එක ලයින් කියන එක ගියාට පස්සේ මම මෙන්න මෙතනදී මෙන්න මේක ක්ලික් කරගෙන ඉඳලා මෙන්න මේක අපි මම මේක ඔබ මෙතෙන්ට ඇඩ් කර ගන්නවා ඇඩ් කරගෙන මම මෙන්න මේ මෙන්න මේක ඇඩ් කර ගන්නවා ඇඩ් කරගෙන මං කරන්නේ මේක පොඩ්ඩක් මේ හරිය ඉඳලා මෙන්න මේ හරියට කෙලවරට ඇදගෙන යනවා. ඒ කියන්නේ මෙන්න මෙන්න මේ හරිය ඉඳලා මෙන්න මෙහෙම ඇදගෙන යනවා අපේ හાર્ට් එක වගේ පටන් ගන්න හරියට. ඒ කියන්නේ මේ හරියෙන් වගේ අපේ හાર્ට් එක පටන් ගන්නවා. මං තව පොඩ්ඩක් දා ගන්නවා මෙන්න මේ හරියට. හරි. ඔන්න අපේ VFX ඇත් එක ඇඩ් ඩෙලිවරයි. අපි දැන් පොඩ්ඩක් ප්ලේ කරලා බලමු කොහොමද කෝල්ඩිය කියලා. උගතනේ කරුණ ළඟ මැදුරු. තව කෙනෙක් හිනහුණ මගේ බැඳුනු. එක කර පිටින් තව එක කැදුනු. මිටින් හල්ල කුරුල්ලෙක් මගේ මනදු. ඉතින් පර පුරගෙන හිතින් නඳු. ඉතින් ඔයාලට කැමති නම් ඊළඟට මෙතෙන්ට අපිට මා ටෙක්ස්ට් එකක් වගේ ඇඩ් කරගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන ටෙක්ස්ට් කියනට ක්ලික් කරලා ඒ වගේ තමයි අපිට ගොඩක් ඒවා ඇඩ් කරගන්න පුළුවන් මම මෙතනදී මාස්ටර් ඩී කියලා ඇඩ් කරගන්නවා ඊට පස්සේ ඩන් කියන එක දෙනවා ඩන් කියන එක දීලා මම මෙතනදී කරන්නේ මේක මට අවශ්‍ය තැනින් තියා ගන්නවා අපිට මේක කලර් කරන්න පුළුවන් මම මෙතනදී බ්ලැක් එකෙන් තියා ගන්නවා මෙන්න බ්ලැක් එකෙන් තියා ගන්නවා හරි ඔන්න අපේ ටෙක්ස්ට් එකකුත් ඇඩ් කරගෙන ඉවරයි ඉතින් ඔයාලට පුළුවන් ගොඩක් ඒවා මෙතනදී කරගන්න ඕවර්ලේස් දාන්න පුළුවන් ට්‍රිම් කරගන්න පුළුවන් ස්ටිකර්ස් දාන්න පුළුවන් මේ වගේ ගොඩක් දේවල් කරගන්න පුළුවන් හරි මම දැන් කරනවා ආපහු මේක ප්ලේ කරලා බලනවා කොහොමද අපේ වීඩියෝ එක කියලා උගතනේ කරුණ ළඟ මැදුරු අපේ ටෙක්ස්ට් එක යන්නේ වගේ මේ හරියක් විතරයි වගේ තියෙන්නේ මම අපහු ටෙක්ස්ට් එක උඩ ක්ලික් කරලා මෙන්න මේක කෙලවරට යන ඇදගෙන යනවා හරි ඔන්න හරි අපි පොඩ්ඩක් ආවෝ ටෙක්ස්ට් එක මෙන්න මේ හරියම වගේ පටන් ගන්න දාමු එතකොට පොඩ්ඩක් ලස්සනයි අපේ වීඩියෝ එක උගතනේ කරුණ ළඟ මැදුරු තව කෙනෙක් හිනහුණ මගේ බැඳුනු එක කර පිටින් තව එක කැදුනු හරි ඔන්න අපේ නියෝන් ඉෆෙක්ට් තියෙන වීඩියෝ එක හදාගෙන ඉවරයි ඊළඟට කරන්නේ කොහොමද මේක එක්ස්පෝට් එහෙම නැත්නම් රෙන්ඩරින් කරන්න කියලා ඔබට පේනද මෙන්න මෙන්න මෙතන අයිනේ තියෙනවා සේව් කියලා මම මෙතනදී මෙන්න මේ සේව් කියන උඩ පාර ක්ලික් කරනවා සේව් කියන ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතනදී කොටුවක් ඔයක් එනවා ඒ කියන්නේ මෙන්න මෙතනදී පේනවා අපිට 20% කියලා අපිට 100 ගණන් පේනවා අපිට මේක 100ට 100ක් පේනවා ඉන්නවා අපේ වීඩියෝ එක හදලා ගන්න ඒ කියන්නේ අපේ වීඩියෝ එක එක්ස්පෝට් වෙලා අපේ ගැලරි එකට සේව් වෙන්න ඉතින් අපි බලමු කොහොමද මේක හදපුවාම එන විදිය අපි බලමු අපේ අවුට්පුට් එකේදී මේ කොච්චර ලස්සනද ලස්සනයිද කියලා ඔයාලා පේන ඇති මෙතන මෙන්න 33 35 අපේ වීඩියෝ එක රෙන්ඩරින් වෙලා එක්ස්පෝට් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් අපිට අපේ ඉෆෙක්ට් එක රෙන්ඩරින් වෙන තැන් එක්ස්පෝට් ලාඩ පස්සේ අපිට මෙන්න මේ විදිහට දැන් බලා ගන්න පුළුවන් වෙන අපි හදපු ලස්සන ඉෆෙක්ට් එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා අපේ ඉෆෙක්ට් එක කොහොමද එන්නේ කියලා. අවසානට ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනදී අපිට මෙන්න මෙතන කියන TikTok, Instagram, Facebook, Messenger මෙන්න මේ වගේ YouTube වගේ හැම එකේම ෂෙයා කරගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ
ඉෆෙක් හදපු ඉෆෙක් එක මම මේ කොහෙද ෂෙයා කරන්න නැති හින්දා මම මෙතනදී මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන ඉෆෙක් පාට ලින්ක් එක මතන් පොඩි අයිගෙන උඩ ක්ලික් කරලා මගේ ගැලරි එකට සේව් කර ගන්නවා එදී වඩ බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අයින්ෙන් වැටෙනවා your video has already installed මතන් ඩවුන්ලෝඩ් කියලා මොදිලන් වීඩියෝ ගැන මම හිතනවා ඔයා ඉගෙන ගන්න ඇති කියලා කොහොමද අපි ෆොටෝ එකකට වීඩියෝ එකකට නියොන් ඉෆෙක්ට් එකක් ඇඩ් කරන්න සහ ඇප්ලයි කරගන්න විදිය ඔයාලා ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් වීඩියෝ වඩනවා කියන සම්කට බන් ෂෙයා කරන්න ඒවත් තමයි ලයික් කරන්න. ඉතින් මේ වීඩියෝ එක සම්බන්ධව නැත්නම් මේ ඉෆෙක්ට් එක එකතු කරන්න එහෙම නැත්නම් ඉෆෙක්ට් එක හදන වීඩියෝ සම්බන්ධව ඔයාලට ඕනම ගැටලුවක් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අපි ඒව ගැන කතා කරමු. ඉතින් තවත් දවසක මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලේ තියෙන subscribe button එක බලලා आप सब्सक्राइब करते हैं निर्वाग में तुम्हारे यहाँ पे नोटिफिकेशन बेल लगे और क्लिक कर लगा गाँव में अगर तो अभी जान आलू वीडियो को लंगट में कहने का अनुकूल है क्या होती है ना इतनी तवा दौर से मेरे आलू वीडियो की हाँ भी मैं वीडियो बोला हमें देना थैंक यू।